ජොබ් එකක් හම්බුණායි කියලා පාටි දාන්න නම් ලෑස්ති වෙන්න එපා. ඔයාගේ ඇත්තම ටෙස්ට් එක පටන් ගන්නෙ අද. ඒ තමයි ප්‍රොබේෂන් පීරියඩ් එක. රික්‍රූටර් කෙනෙක් විදියට මම දන්නවා අලුතෙන් ගන්න අයගෙන් 20%ක්ම මුල් මාස හය ඇතුළත ඒගොල්ලන් ගෙදර යන්න සිද්ධ වෙනවා. ගයිස්, වැඩ බැරි කමට නම් නෙමෙයි, කල්චරල් ෆිට් නැති නිසා. මම අද ඔයගලන්ට මේ මාස හය ඇතුළත බේර ගන්න ගෝල්ඩන් රූල්ස් තුනක් කියලා දෙන්නම්. මේ දේවල් තුන අනිවාර්යෙන් මතක තියාගන්න. නම්බර් 1, be a sponge. මුල් මාසයේදී ඔයා හරියට ස්පොන්ජ් එකක් වගේ වෙන්න. කට වහගෙන වැඩ කරන්න හැමදේම උරා ගන්න පුළුවන් ලොකු ටෝක්ස් නම් දෙන්න යන්න එපා. නම්බර් 2, no gossip. පරණ අය ඇවිත් ඔයාට බොස් ගැන බනිද්දි හිනා වෙන්න නම් යන්න එපා. මොකද ඔයා හිනා වුණොත් ඒකත් ඔයාගේ බොස්ට ආරංචි වෙන්න ඉඩ තියෙනවා. නම්බර් 3, seek feedback. මාස තුනක් ගියාම බොස්ගෙන් අහන්න සර් මම වැඩ කරන විදිය හරිද? හදාගන්න ඕන දේවල් මොනවද කියලා. අන්න ඒක තමයි යාළුවනේ ලොකුම රහස. මේ මාස හය ඇතුළත ලොක්කගේ හිත දිනාගෙන ජොබ් එක පර්මනන්ට් කරන්න අවශ්‍ය 30 60 90 days plan එක ලින්ක් එක ක්ලික් කරලා දැන්ම බලා ගන්න.